ආයුබෝවන් පරීක්ෂකයන්, ඔබ නරඹන්න අපගේ සෑව් ටියුබ් නාලිකාවයි. ඉතා කනගාටුදායක පුවතක් ඔබ සමග බෙදා ගැනීමට අපි සූදානම්. අප ඉදිරියට ඉතා විශාල හා වේදනාකර පුවතක් පැමිණ තිබේ. මෙම පුවත අස ඇයගේ ආදරණීය රසිකයන් දැඩි ශෝකයට පත්ව ඇති. මෙය අපි සැමටම විශාල පාඩුවක් වන අතර ශූර ලංකාවට අගන කලාකරුවෙකු අහිමි වී තිබේ. ඇයගේ හඬ නැවත කිසිදු ඇසීමට නොලැබුණත් එම හඬ සුදු කාලයකම ජීවත් වන ඇති. ඇයගේ හඬ කෝටි ගණනක් ජනතාවගේ හදවත් තුළ සුදු රැඳ පවතින ඇති. ශූර ලංකාවේ ජනප්‍රිය ගායිකාව මැරියලා ගුණතිලක දැන් අපි අතර නොමැත. වැඩි විස්තර සඳහා අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න. එවිට ඉදිරියේදී අපි පළ කරන සියලුම වීඩියෝ ඔබට පහසුවෙන් නැරඹිය හැකිය. ඔබ සොයම් දෙන්න පරිදි ශූර ලංකාවේ ජනප්‍රිය ගායිකාව මැරියලා ගුණතිලක දැන් අපි අතර නොමැත. ඉතා කුඩා වයසකදී ඇය තම නම ගොඩනගාගත් අතර තම සුන්දර හඬින් ලක්ෂ සංඛ්‍යාත ජනතාවගේ හදවත දිනාගත්තේ. අල්ලාහ් වහන්සේ ඇයගේ පවුලේ අයට සහ සියලු ආදරණීය රසිකයන්ට ඉවසීම සහ ශක්තිය ලබා දේවි. ඇය අද අපි අතර නොසිටියදී ඇයගේ හඬ කළ කතා සහ මතකයන් සිදු කාලයකම අපගේ හදවත් තුළ ජීවත් වනු ඇති. සමහර හඬවල නිහඬ වුවද ඒවායේ මතකය කිසිදු මැක නොයයි. ඇයගේ කල ජීවිතයේ ඉදිරි පරම්පරාවන්ටද සුදු මතකය රැඳෙනු ඇති. අල්ලාහ් වහන්සේ ඇයට ස්වර්ගය ප්‍රදානය කර ඇයගේ පවුලේ අයට සහ සියලු ආදරණීයන්ට ඉවසීම ලබා දේවි. ආමීන්.